අපි කලින් වීඩියෝ එකේදී බැලුවා ඔටෝමැටික් වෝටරින් සිස්ටම් එකක් Tinkercad භාවිත කරලා සිමියුලේට් කරගන්නේ කොහොමද කියලා. අපිට මේ වීඩියෝ එක නැවත වාරයක් බලන්න පුළුවන් දකුණු පැත්තේ උඩ තියෙන බටන් එක ක්ලික් කරලා. හරි. අපි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ Ultrasonic sensor එකක් ගැන. මේ Ultrasonic sensor එකෙන් අපිට පුළුවන් මේ sensor එක තියෙන තැන ඉඳන් යම් බාධකයකට තියෙන දුර මැනගන්න. හරි. අපි බලමු මේ sensor එක වැඩ කරන්නේ කොහොමද කියලා. මේ sensor එකෙන් නිකුත් කරන තරංග යම්කිසි බාධකයක වැදිලා නැවත එම තරංගය sensor එකට එන්න ගත වෙන කාලය ගණනය කරලා එමගින් බාධකයට ඇති දුර සෙවීම සිදු කරනවා. හරි. අපි සර්කිට් එක හදලා බලමු. මම මුලින්ම Arduino board එක ගන්නවා. ඊළඟට මෙන්න මේ HCSR4 කියන ultrasonic sensor එක ගන්නවා. හරි. අපි Arduino board එකට ultrasonic sensor එක කනෙක්ට් කරගමු. මුලින්ම sensor එකේ VCC pin එක board එකේ 5 volt pin එකට කනෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ground එකත් කනෙක්ට් කරගන්නවා. ඊළඟට sensor එකේ trigger pin එක Arduino board එකේ 3 වෙනි pin එකට කනෙක්ට් කරගන්නවා. ඊට පස්සේ sensor එකේ echo pin එක board එකේ 2 වෙනි pin එකට කනෙක්ට් කරගන්න ඕනේ. හරි. ultrasonic sensor එක board එකට කනෙක්ට් කරගෙන ඉවරයි. දැන් අපි බලමු කෝඩ් එක ලියන්නේ කොහොමද කියලා. මුලින්ම අපි trigger pin එකයි echo pin එකයි define කරගන්න ඕනේ. මම trigger pin එක 3 වෙනි pin එකටත් echo pin එක 2 වෙනි pin එකටත් define කරගන්නවා. හරි. ඊළඟට void setup එක හදාගමු. trigger pin එක output එකක් විදිහටත් echo pin එක input එකක් විදිහටත් මම නම් කරගන්නවා. අපිට serial monitor එකත් අවශ්‍ය නිසා serial monitor එකේ bit rate එකත් මම දාගන්නවා. හරි. ඊළඟට අපි void loop එක හදාගමු. මේකෙදි මුලින්ම මම මේ sensor එක trigger කරගන්න ඕනේ. අපි ඒක ලියාගමු. මුලින්ම මම trigger pin එක low කරගන්නවා. ඊළඟට microseconds 2ක delay එකක් දාගෙන trigger pin එක high කරගන්න ඕනේ. ඊළඟට microseconds 10ක delay එකක් තියාගෙන trigger pin එක නැවත low කරගන්න ඕනේ. හරි. මේ විදිහට තමයි sensor එක trigger කරගන්නේ. ඊළඟට මේ sensor එකෙන් නිකුත් කරපු තරංගය පරාවර්තනය වෙලා නැවත මේ sensor එකට එන්න ගත වෙන කාලය හොයාගන්න ඕනේ. ඒකට මම long kill data type එකෙන් t කියලා variable එකක් හදාගෙන echo pin එක high වෙන time එක assign කරගන්නවා. හරි. ඊළඟට මේ t වලට assign කරගත්ත කාලය දුරකට convert කරගන්න ඕනේ. මුලින්ම මම inches වලට convert කරගන්නවා. ඒකට මම long type එකෙන් inch කියලා variable එකක් හදාගෙන t වලට ආපු value එක 148න් බෙදා ගන්න ඕනේ. මෙතන 148 කියන්නේ නියතයක්. ඊළඟට මම මේ විදිහටම centimeters වලටත් convert කරගන්නවා. මේකෙදිත් 58 කියන්නේ නියත අගයක්. හරි. ඊළඟට අපි මේ values ටික serial monitor එකේ print කරගමු. මුලින්ම මම inch ප්‍රමාණය print කරගන්නවා. ඊළඟට මම centimeters ප්‍රමාණය print කරගන්නවා. හරි. දැන් අපි කෝඩ් එක run කරලා බලමු.
හරි. අපිට පේනවා distance එක serial monitor එකේ print වෙනවා. අපි sensor එකේ දුර වෙනස් කරලා බලමු. හරි. එතකොට අපිට පේනවා ඒ අදාළ දුර ultrasonic sensor එකෙන් හඳුනගන්නවා. මේ විදිහට අපිට පුළුවන් ultrasonic sensor එකක් භාවිත කරලා යම්කිසි බාධකයකට තිබෙන දුර මැනගන්න. Arduino භාවිත කරලා තවත් අලුත් සර්කිට් එකක් නිර්මාණය කරන ආකාරය ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු.